ජීවිතේ වැඩිපුර ලැබෙන හොඳම දේවල් විඳින්න දැන් SLT Broadband වෙතින් 75% දක්වා වැඩිපුර ඩේටා සතුට ජනවාරි 1 වෙනිදා සිට ශ්‍රී ලංකා ටෙලිකොම්. This is Avadharana Prime Time. අයිබෝන් සියලු සමීක්ෂණ වාර්තා අනුව ලංකාවේ වැඩිම පිරිසක් නරඹන අද දෙරණ රාත්‍රී ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගයි ඔබ මම චතුරාල්වි සදත් මුලින්ම ප්‍රධාන ප්‍රවෘත්ති ශීර්ෂ පාඨ. ජිනීවා මානව හිමිකම් සැසිය උණුසුම් වෙයි. කොටි හිතවාදීන්ට ආචාර්ය ගොඩහේවා පිළිතුරු දෙයි. එජාපයේ සහ පුහුට්ටුවේ පුංචි ආණ්ඩු මන්ත්‍රීවරු දිවුරුම් දෙති. උසාවිය මගහැරියාට මන්ත්‍රී ප්‍රසන්න රණවීර රිමාන්. තහනම් කළ ග්ලයිෆොසේට් නැවත දෙන්න රජය සැරසේ. ග්ලයිෆොසේට් අපි භාවිතයේ තහනම ඉවත් කරන්න කැබිනට් පත්‍රිකාව අපි ඉදිරිපත් කළා තියෙනවා. විෂ වායුවක් නිසා ඇඟලුම් සේවිකාවන් 100ක් රෝහලේ. දිනන්න සැලස්මක් මහේල කියයි. Every day that we delay this change, we are falling behind the rest of the world. නව ට්‍රස්ත විරෝධී පනත මානව හිමිකම් ආරක්ෂාව වන පරිදි ජාත්‍යන්තර ප්‍රමිතීන්ට අනුකූලව සකස් කරන බව ජිනීවා නුවර එක්සත් ජාතීන්ගේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත රවිනාථ ආරියසිංහ මහතා සඳහන් කරනවා. මානව හිමිකම් කවුන්සිලයේ 37 වන සැසිවාරය අමතමින් මේ මහතා මේ අදහස් පළ කළා. එදි එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ ශ්‍රී ලංකාවේ විශ්ව කාලාන්තර සමාලෝචනය පිළිබඳ 3 වන චක්‍රය සම්මත කරගෙන තිබෙනවා. මෙතර ශ්‍රී ලංකාව සම්බන්ධයෙන් අදහස් පළ වූ ජිනීවාහි පැවති සමාන්තර සැසිවාර දෙකක උණුසුම් තත්ත්වයන් හටගත්තා. The big story. ජිනීවා මානව හිමිකම් කවුන්සිලයේ 37 වන සැසිවාරයේදී ශ්‍රී ලංකාවේ විශ්ව කාලාන්තර සමාලෝචන පිළිබඳ 3 වන සමාලෝචනයේ පැවති අතර ජිනීවාහි එක්සත් ජාතීන්ගේ ශ්‍රී ලංකා නිත්‍ය නියෝජිත රවිනාථ ආරියසිංහ මහතා එහිදී ශ්‍රී ලංකාව වෙනුවෙන් අදහස් දැක්වුවා. Mr. President, out of the 230 recommendations that Sri Lanka received during the very constructive dialogue last November, Sri Lanka accepted 177 recommendations along with 12 voluntary pledges. In the 4 months that have passed since Sri Lanka's review in November last year, we have already made progress on the implementation of some of the recommendations. Progress has been made in the drafting of new counter-terrorism legislation. Mr. President, this council is aware of the recent incidents that took place in certain parts of my country, targeting members of the Muslim community who represent an integral part of the pluralistic society of Sri Lanka. These cowardly acts, instigated by some organized groups and individuals, have no place. The OISL report was highly flawed. You say we have deliberately prevented aid from reaching north when your own UN reps in Sri Lanka say we should be given a gold medal in that regard and we are a role model for the entire world. Lord Naseby's declaration at House of Lords referring to wartime dispatches from UK High Commission and 6 world-renowned experts have cleared us of war crimes, but yet you charge us without any evidence to appease the separatist Tamil diaspora. UK and USA also fight in terrorism. You don't force them to sign and legalize enforced disappearance convention, but you force us. Aren't you violating the principles of impartiality and non-selectivity? Aren't you insulting our sovereignty, which your mandate require you to respect? මෙතර එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කවුන්සිලයේ 37 වන සැසිවාරයේ සමාන්තර සැසි දෙකක් ඊයේ ජිනීවාහිදී පැවති අතර ගෝලීය දෙමළ සංසදය එම සැසිවාර සංවිධානය කර තිබුණා. එහිදී ශ්‍රී ලංකාවේ සිංහල ජනතාව දෙමළ කතා කරන මුස්ලිම් ජනතාව විශාල වශයෙන් සමූල ඝාතනය කරන බවට පෝල් නියුමන් නැමැති ගෝලීය දෙමළ සංසදයේ නියෝජිතයා සිදු කළ ප්‍රකාශයත් සමග සැසිය උණුසුම් මුහුණුවරක් ගත්තා. Definition of self-determination extremely clear. These people are people with a nation speaking a common
language, living in a particular geographic territory. They form a nation, they have every right to seek self-determination. If you take Trichomoly, in the year 1881, the population of the Singhalese in Trichomoly district was 3%. The population of the Tamils was 66%. 100 years later, 1981, the population of the Sinhalese has increased to 33%. In that sense, Tamils exclusively qualified as a nation to the right to self-determination. They have to decide what they want, and not people living in the south who have to decide what the people of the north and the east want. When I was walking in and I saw on the screen, attack in Sri Lanka on Tamil-speaking Muslims. I was wondering whether you are talking about the 1990s when LTT asked the Muslim population in Jaffna Peninsula to leave the peninsula within 48 hours. And those who couldn't were killed. I don't know whether you remember in Kathakundi in 1990, 147 people, Muslims, were killed in a mosque, praying inside the mosque. That is how LTT treated Muslims. Sir, we never talk against Tamils. Tamils are our brothers. Who were born in the country, that is their country. There's no discrimination. We accept their right, but we don't accept terrorism. We don't accept people who supported terrorism. How many Sinhalese did they kill? Thousands and thousands of Sinhalese were killed. Yeah, we don't talk about that. You said Trichomoly, Sinhalese population, 100 years ago 3%, then it went up. What about Vellavath in Colombo? 100 years ago it was 1%. Now it is more than 80%. That is because people who live in the country, whether you are Sinhalese, whether you are Muslim, whether you are Tamil, you can travel anywhere in the country. That is your country. How dare you control and say... They killed pregnant women. They cut to head to death newborn children. They bomb buses. You want to see? I will give you this. Single people also human. There is a human right. These all kill the children and all. දෙදහස් දහට පළාත්පාලන ඡන්ද විමසීමේ ප්‍රතිඵලවලට අනුව පළාත්පාලන ආයතන 340ක දුර කාලය අදින් ආරම්භ වනවා. ඒ පළාත්පාලන ආයතනවල 50%ක බලය තහවුරු කරගත් දේශපාලන පක්ෂ විසින් මේ වන විටත් නගරාධිපතිවරුන් සහ සභාපතිවරුන් නම් කර තිබෙනවා. 50%ක බලය තහවුරු කර ගැනීමට අසීරු වූ පළාත්පාලන ආයතනවල නගරාධිපතිවරුන් සහ සභාපතිවරුන් පත් කිරීම මංගල රැස්වීමේදී සිදු කිරීමට නියමිතයි. මේ වන විට ඒ පළාත්පාලන ආයතනවල 50%ක බලය තහවුරු කරගත් දේශපාලන පක්ෂ විසින් නගරාධිපතිවරුන් සහ සභාපතිවරුන් නම් කර ඇති අතර 50%ක බලය තහවුරු කර ගැනීමට අසීරු වූ පළාත්පාලන ආයතනවල මංගල රැස්වීමේදී ඒ සඳහා අවස්ථාව හිමිවනු ඇති. ඒ අනුව ඒ පළාත්පාලන කොමසාරිස්වරයා විසින් සභාවේ මංගල රැස්වීම පැවැත්වෙන දිනය මේ වන විටත් ගැසට් පත්‍රයක් මගින් ප්‍රකාශිත පත් කර ඇති අතර නගරාධිපතිවරයා හෝ සභාපතිවරයා කවුරුන්ද යන්න එම අවස්ථාවේදී රහස් ඡන්දයෙන් තෝරා ගැනීමට නියමිතයි. පළාත් 9ම පළාත්පාලන කොමසාරිස්වරුන් මේ වන විට ඒ දින වකවානුව ඇතුළත් ගැසට් නිවේදන පවා නිකුත් කිරීමට අවශ්‍ය කටයුතු කරලා තියෙනවා. අනිවාර්යයෙන්ම පනතට අනුව පළාත්පාලන කොමසාරිස්වරයාගේ ප්‍රධානත්වයෙන් තමයි ඒ සභාපතිවරයා හෝ නගරාධිපතිවරයා පත් කර ගැනීම සිදු කරන්න වෙන්නේ. මෙතරක් සත්‍යාතික පක්ෂයෙන් කොළඹ මහනගර සභාවට ඉදිරිපත්ව ජයග්‍රහණය කළ සභිකින් අර්ලිගහ මන්දිරයේදී අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා ඉදිරියේ ඊයේ දිවුරුම් දෙනු ලැබුවා. මෙහිදී රෝසි සේනානායක මහත්මිය කොළඹ මහනගර සභාවේ නගරාධිපතිනිය ලෙස දිවුරුම් දුන් අතර ඇය එම මහනගර සභාවේ පළමු නගරාධිපතිනිය ලෙස ඉතිහාසයට එක් වනු ඇති. අපි අවුරුදු 25ක් අපි නගර සභාව දිව්වේ මධ්‍යම රජ අපේ අතේ තිබ්බේ නැතුව. නමුත් මෙදා සැරේ නගර සභාවට තෝරාපත් වුනේ එක්සත් ජාතික පක්ෂ මධ්‍යම රජයක් යටතේ. විශාල කාර්යභාරයක් තියෙන මේ පහුගිය මේ ඊළඟ අවුරුදු 4 තුළ අපි දීප පොරොන්දු ඉෂ්ට කරන්න. ඔබ මනාපෙන් ආයේ മന്ത്രിරු නෙමෙයි. කොට්ටාස නියෝජනය කරන්න පත් කරපු අය. ඉතින් ඒ ගෙවල් වලට යන්න. ඒ ජනතාව මුණ ගැහෙන්න. හැම වෙලේම මේ අය බලාපොරොත්තු ඔබෙන් සේවය ලබා ගන්න. මේ නගරේ ජනතාව එක්ක ඉන්න. අපි මෙතන ඇවිල්ලා ඉන්නේ බයිසිකලෙන් ඇවිල්ලා බෙන්ස් කාර් එකෙන් යන മന്ത്രിරු හැටියට නෙමෙයි. මේ අතර ශ්‍රී ලංකා පොදුජන පෙරමුණින් රත්නපුර අනුරාධපුර පොළොන්නරුව යන දිස්ත්‍රික්කවල පළාත්පාලන ආයතන සඳහා ඉදිරිපත්ව ජයග්‍රහණය කළ සභිකින් කොළඹ විජේරාම මාවතේ පිහිටි හිටපු ජනපති නිල නිවසේදී අද දිවුරුම් දෙනු ලැබුවා.
ඒ හිට පුචනාධිපති මහින්ද රාජපක්ෂ මහතා ඉදිරියේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව ආරක්ෂා කොට මේ ජයග්‍රහණය නිසා අද රජය ඉතරා විදිහකට දෙදලා ගිහිල්ලා. ඔබේ හැසිරීම, ඔබේ ක්‍රියාකලාපය, ඔබේ කැපවීම මේවා උඩ තමයි ඊළඟ ප්‍රතිවරණ තියෙන්නේ. ඒක මතක තියාගන්න. දිනක් නැහැ. හැබැයි රැක ගැනීම දාවදින. දැන් ඉන්නේ වඩාත් රජය ඔබට විරුද්ධ රජය. රජය හැක් ගාගෙන ඉන්නේ. ඔබ කරන හැම ක්‍රියාවලියක් රජයේ හැම ආයතනයක්ම ඔබ ඉදියා බලාගෙන ඉන්නේ. ඒ නිසා ඔබ පරිස්සම් වෙන්න ඕන. රාජ්‍ය සභා මන්ත්‍රීවරු කියන්නේ බෆර් එක කියලා. මොකද හැම එකටම මූණ දෙන්නේ ඔයාලා. මේ අතර 150ක බලය තහවුරු කර ගැනීමට අසීරු වූ පළාත් පාලන ආයතනවල බලය පිහිටුවීම සම්බන්ධයෙන් පාර්ශ්ව කිහිපයක් මෙලෙස අදහස් පළ කළා. අමරවීරගේ මිනිස්සුන් සභාපති වෙන්න ඉඩ දෙන්නේ නැහැ. මට ගේමක් ගැහුවොත් මාත් ගේමක් ගන්නවා. එයාට සභාපති වෙන්න දෙන්නේ නැහැ මම. තව ආයතන 71ක් තියෙනවා. මේ 71 අපේ පක්ෂය තමයි බහුතරය. ඒත් අපිට 150ක් නැහැ. ඒ නිසා මේ පළාත් පාලන ආයතන 71 සම්බන්ධයෙන් සෙසු පක්ෂ සමග සාකච්ඡා කරලා එකඟත්වයකට පැමිණිලා අපි බලාපොරොත්තු වෙනවා මේ ආයතන සම්බන්ධයෙන් බලය ස්ථාපිත කිරීමට. මේ අතර එක්සත් ජනතා නිදහස් සංධානයෙන් බලපිටිය ප්‍රාදේශීය සභාවට තරඟ කළ අපේක්ෂකින් පිරිසක් අද එම ප්‍රාදේශීය සභාව ගොඩනැගිලි ඉදිරිපිටදී විරෝධතාවක් හා උපවාසයක් ආරම්භ කළා. ඒ පළාත් පාලන ඡන්ද විමසීමේදී වැඩි ඡන්ද ප්‍රමාණයක් ලබාගත් අපේක්ෂකින් සිටියේදී සාපේක්ෂව අඩු ඡන්ද ප්‍රමාණයක් ලබාගත් පිරිසක් ලයිස්තුවෙන් එම ප්‍රාදේශීය සභාවට පත් කිරීමට විරෝධය පළ කරමින් මහජනතාව ප්‍රතික්ෂේප කරන පුද්ගලයෝ මන්ත්‍රී ධූරවලට එනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂය තවත් යන්නේ කොතනද? ජනාධිපතිතුමනි, ඔබතුමා කෙරෙහි අපි විශ්වාසයක් තියෙනවා. පොඩ්ඩ ඔබතුමා හම්බෙන්න අවස්ථාවක් ලබා දෙන්න. එක්සත් ජනතා නිදහස් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රසන්න රණවීර මහතා මාර්තු 22 වෙනි දින දක්වා රක්ෂිත බන්ධනාගාරගත කිරීමට මහර මහේස්ත්‍රාත් අධිකරණය අද නියෝග කළා. එය ඔහුට එරෙහි වාදිකන්නේ විභාගව නඩුවකට අදාළව අධිකරණය මගහැරීමේ චෝදනාව මතයි. කිරිබත්කුර ප්‍රදේශයේදී පසුගිය පෙබරවාරි මාස 22 දින පැවති සාදයකදී ශ්‍රී ලංකා නිදහස් පක්ෂයෙන් කැලණිය ප්‍රාදේශීය සභාවට ඉදිරිපත් වූ අපේක්ෂකයෙකුට සිදු කළ බව කියන පහර දීමක් සම්බන්ධයෙන් සන්ධාන පාර්ලිමේන්තු මන්ත්‍රී ප්‍රසන්න රණවීර මහතාට චෝදනා එල්ල වී තිබුණා. ඒ අනුව අදාළ නඩුව මහර මහේස්ත්‍රාත් අධිකරණයේදී අද විභාගයට ගෙන්වුණා. එහිදී කරුණු සලකා බැලූ මහේස්ත්‍රාත් හේෂාන්ද මෙල් මහතා නියෝග කළේ මන්ත්‍රීවරයා පසුගිය මාර්තු මාස 6 වනදා පැවති ඊට අදාළ නඩුවාරයේදී අධිකරණය මගහැරීම හේතුවෙන් මන්ත්‍රීවරයාව මාර්තු 22 වනදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කරන ලෙසයි. මේ අතර අධිකරණයේ විභාගවල නඩුවක් සඳහා පෙනී නොසිටීම හේතුවෙන් වරෙන්තු නියම වී සිටි පාර්ලිමේන්තු මන්ත්‍රී විමල් වීරවංශ මහතා සහ ජයන්ත සමරවීර මහතා අද පෙරවරුවේ අධිකරණයට බහර වූ අතර ඒ අනුව ඔවුන්ට එරෙහිව නිකුත් කළ වරෙන්තු නියෝගය යළි කැඳවන ලෙසට අධිකරණය නියෝග කළා. එක්සත් ජාතීන්ගේ මානව හිමිකම් කොමසාරිස් සෙයිද් රාලාල් හුසේන් කුමරු 2016 වසරේ ශ්‍රී ලංකාවේ සංචාරය කළ අවස්ථාවේදී එක්සත් ජාතීන්ගේ කාර්යාලය ඉදිරිපිට මාර්ගයව හිර කරමින් මහජන පීඩාවක් සිදුවන ආකාරයෙන් උද්ඝෝෂණය කළ යයි පවසමින් කුරුඳුවත්ත පොලිසිය මගින් ඉදිරිපත් කර ඇති පැමිණිල්ලක් ඊයේ කෙඳ වූ අවස්ථාවේදී එහි සැකකරුවන් ලෙස නම් කර සිටින විමල් වීරවංශ සහ ජයන්ත සමරවීර යන මන්ත්‍රීවරු අධිකරණයේ පෙනී සිටි තිබුණේ නැහැ. අද දින මෝසමක් ඉදිරිපත් කරමින් අධිකරණයේ හමුවේ පෙනී සිටි විමල් වීරවංශ සහ ජයන්ත සමරවීර යන මන්ත්‍රීවරු අධිකරණයට දන්වා සිටියේ අධික මාර්ගතදබදයේ හේතුවෙන් නියමිත වේලාවට අධිකරණයේ පෙනී සිටීමට නොහැකි වූ බැවින් ඒ පිළිබඳව සමාව අයදින බවයි. රජයේ විසින් පාර්ලිමේන්තුවට ඉදිරිපත් කර තිබෙන අධිකරණ සංවිධාන සංශෝධන පනත් කෙටුම්පත අභියෝගයට ලක් කරමින් ගොනු කර ඇති පෙත්සම් අද යළි අගමිනිසුරු ප්‍රියසා ඩෙබ් බෝනිකලු විහාරයේ සහ නලින් පෙරේරා යන ත්‍රිපුද්ගල විනිසුරු මඩුල්ල හමුවේ විභාගිරගත් අවස්ථාවේදී පාර්ශ්ව කිහිපයක් කරුණු ඉදිරිපත් කිරීම සිදු කෙරුණා. බරපතල අපරාධ නඩු අවුරුදු 17ක් හෝ ඊට වැඩි කාලයක් විභාග වෙනවා. මේක මේ රටට ලැජ්ජාවක්. මේ රටේ පුරවැසියන්ට ලැජ්ජාවක්. අපරාධකාරෝ මේ ක්‍රමය අයුතු ලෙස පාවිච්චි කරනවා. දැන් මේක බලන් ඉන්න අපිට කියන්න. දැන් පුදුම වැඩේ කියන්නේ නීතිඥ සංගමය. ඒකේ සභාපති යුවාර්ඩ් සිල්ලා මහත්තයා පාර්ලිමේන්තුවට ඇවිල්ලා එකඟ වෙලා මෙහෙම ක්‍රමයක් හොඳයි කියලා දැන් තමන්ව නියෝජනය කරන්න නීතිඥ මහත්මයෙක් කියලා තරක කරනවා. නිතින් නීතිඥ සංගමය කියනවා නම් නෑ මේ පරක්කු වුණාට කමක් නෑ මේක ඉක්මන් කරන්න එපායි කියලා මට හිතා ගන්න බෑ කොහෙද මේ රටේ යුක්තිය සාධාරණත්වයේ ඉෂ්ට වෙන්නේ කියලා. ඒකේ තේරුම තමයි Tamanට වැඩියෙන් හම්බ කරගන්න අවස්ථාව තියෙන්න ඕනේ කියන එක. මේ අතර අධිකරණ සංවිධාන සංශෝධන පනත් කෙටුම්පත සම්බන්ධයෙන් ශ්‍රේෂ්ඨ අධිකරණයේ වෙත ඉදිරිපත් කරන ලද පෙත්සම් 7ක පිටපත් තමා වෙත ලැබී ඇති බව කතානායකකරු ජයසූරිය මහතා අද පාර්ලිමේන්තුවට දැනුම් දුන්නා. එය අද දහවල් පාර්ලිමේන්තුව රැස් වූ අවස්ථාවේදී
මේ රටේ සිද්ධ වෙලා තිබෙන මේ අපරාධ ගත්තාම පස්සේ මේ රටේ ගෞරවය කෙලසපු මූල්‍ය අපරාධ තමයි සිද්ධ වෙලා තිබෙන්නේ. මේ අධිකරණ පද්ධතිය කාර්යක්ෂම කරන්න උත්සාහ ගන්නකොට පිරිසක් යනවා ඒවටත් විරුද්ධ උසාවි වලට යනවා. මේ යන්නේ මොනවටද? හොරුවල්ලන්න එපයි කියන්නේ. අධිකරණය වේගවත් කරන්න එපයි කියන්නේ. කාර්යක්ෂම කරන්න එපයි කියන්නේ. එතකොට ඒ යන අය කාගේ නියෝජිතයෝද කියලා රට හමුවේ ඒගොල්ලෝ සලුපිලි ගලවලා ඔප්පු කරලා හමාරයි. ඒ රජයේ හිටපු ප්‍රබල ඇමතිවරු මේ රජයට එකතු වුණා. ජනාධිපතිවරයාගේ සිට සියලු ඉහළ තනතුරුවල ඉන්න අය ඒ හොරුන් අද ආරක්ෂා කරමින් තියෙනවා. අපි දැක්ක ජපානයේ ජනාධිපතිතුමත් එක්ක ගිය කට්ටිය මේ පහුගිය කාලේ චෝදනා තිබිච්ච මිනිමරු බැසිල් රාජපක්ෂලත් එක්ක එකට හොරකම් කරපු කම්බ හොරු ඒ හොරුන්ගේ ගිහිල්ලා තමයි ජපානයේ එකට වාඩි කරන රාජතාන්ත්‍රික සම්බන්ධතා පවත්තා. අගමැතිවරයාට එරෙහි විශ්වාසභංග යෝජනාව ගේනකොට මේ විශ්වාසභංග යෝජනාවට ඇතුළත් වෙන්න ඕන ප්‍රධාන කරුණක් තමයි ඒක. මොකද්ද? පහුගිය කාලේ මේ රටේ ජනතාවට දීපු ප්‍රධාන පොරොන්දුව හොරු අල්ලනවා, හොරුන්ට දඬුවම් දෙනවා, හොරකම් නතර කරනවා. මේ තුනෙන් එකක්වත් කරේ නැහැ. මේ වෙනම අධිකරණ පිහිටවීම කඩිනමින් සිද්ධ විය යුතුයි. මම එදත් අධිකරණ ඇමතුමීට කිව්වා මහ බැංකු බැඳුම් කර වංචාව මේ අධිකරණයේ පළවෙනි නඩු කටයුතු විදිහට විභාග කරලා පෙන්වන්න කියලා. මොකද්ද? ඇහෙන්නේ නැහැ පුතේ. කියලා අපි කිව්වේ. මේක තිබුණේ නැහැ. මේ පාර්ලිමේන්තුවේ මීට පෙර විවාදයක් තිබුණා කුප්‍රකට බැඳුම් කර හොරකම පිළිබඳව. නමුත් ඒ විවාදෙ දෙවෙනි දවසේදී එක්තරා මන්ත්‍රීතුමෙකුගේ කරුණු ඉදිරිපත් කිරීමක් මත භාෂා ත්‍රිත්වයෙන් මේ වාර්තා ලැබෙනතුරු ඒ විවාදෙ කල් දැම්මා. දැන් අපි අහන්න කැමති ඒ භාෂා ත්‍රිත්වයෙන් ඒ කොමිෂන් සභා වාර්තා ලබාගෙන ඒ විවාදය පැවැත්වීම සඳහා ඔබතුමා අවශ්‍ය පීවර අරගෙන තිබෙනවද? මොකක්ද ඒ සම්බන්ධ තත්ත්වය කියලා ගරු කතා නැහැ. මේ හැන්දෑමට ලිපියක් ලැබුණා ජනාධිපති ලේකම් කාර්යාලයෙන්. ඒක මාසයක් පමණ යනවා කියලා. මොකද පිටු ගන්නත් තියෙනවා ට්‍රාන්ස්ලේට් කරන්න. ඒක ඉර වෙලා තියෙනවා රාජභාෂා දෙපාර්තමේන්තුවේ. නැත්නම් අපි ඒක දාලා තියෙන මේ සිකුරාදාට විවාද කරන්න අපි රිස්ක් කරලා තියෙන්නේ තවමත්. ඒක ප්‍රමාදයෙන් හින්දා අපි බ්‍රහස්පතින්දා නැවතත් කතා කළා. ඒක මම හිතා කල් දාන්න වෙයි. කොමිෂන් සභා වාර්තා දෙකක් ආවනේ. දෙකෙන් එකයි සිංහලෙන් පමණක් කියවලා තියෙන්නේ. බඳුන් කර ගනුදෙනුව පිළිබඳ කොමිෂන් සභා වාර්තාව ඉංග්‍රීසි පිටපතක් දීලා තියෙනවා. ඒක හරි. ඔව්. ඉතින් අඩුතරමේ අර සිංහලෙන් පමණක් දීපු එකේ ඉංග්‍රීසි හෝ දෙමළ හෝ එනකන් බඳුන් කර හොරකමට අදාළ කොමිෂන් සභා වාර්තාව අපිට විවාදයට ගන්න පුළුවන්. ඔව් ඒක පක්ෂනායක ඇක්සෙමේ තියෙන එකනේ දෙකම එකට ගන්න එක වඩා හොඳයි කියලා. ඒ තියෙනේ තමයි මම කියවා කියලා අපි නැවතත් ප්‍රෙස් වෙනවා. මම නැවතත් ඔබගේ කරුණ මම ඉදිරිපත් කරන්න. බඳුම් කර වාර්තාව ගැන අපිට කරන්න තියෙන විවාදය වැළැක්වෙන ආකාරයට පරිවර්තන ගැටලුව මෙහෙම හරස් කර තිබීම ඉතාමත්ම අසාධාරණයි. මේ වෙලාවේ විශේෂයෙන්ම විශ්වාසභංග යෝජනාවක් අගමැතිට විරුද්ධව තියෙන වෙලාව. මෙහෙමයි. තමන් කරපු හොරකම් තියෙන වාර්තාව පස්සේ කතා කරන්නයි වෙන අය කරපු හොරකම් කරපු වාර්තාව අද කතා කරන්නයි කියන එක සාධාරණ නෑ. අපි කියන්නේ දෙකම දැම්ම කතා කරන්න ඕන. සබතුම පාර්ලිමේන්තුවේ කාර්ය මණ්ඩලයක් හරි යොදවලා මේක කරන්න එක නිල්ලීම කරනවා. රජයේ ස්ථාවරත්වය සහ රටේ අනාගතය සම්බන්ධයෙන් අමාත්‍ය පාඩලි චම්පික රණවක මහතා අමාත්‍ය මණ්ඩල සංදේශයක් ඉදිරිපත් කර තිබෙනවා. එයද පෙරවරුවේ ජනාධිපති ලේකම් කාර්යාලයේදී ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ සහ අග්‍රමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතාගේ ප්‍රධානත්වයෙන් පැවති අමාත්‍ය මණ්ඩල රැස්වීමේදී මේ අතර අග්‍රමාත්‍යවරයාට එරෙහිව විශ්වාසභංග යෝජනාවක් පිළිබඳවද අද පක්ෂ විපක්ෂ දේශපාලඥයින් අදහස් පළ කළා. අද 59 වෙනි කැබිනට් සංදේශය ඇරියට චම්පික රණවක මැතිතුමා රජයේ ස්ථාවරත්වය හා රටේ අනාගතය සම්බන්ධව යෝජනා කරා. ආණ්ඩුවේ ප්‍රතිසංස්කරණ ඇති වුණේ නැත්නම් අපි කඩා වැටෙනවා කියලා කිව්වා. එතුමාට එකඟව කතා කරා අපේ රාජ්‍ය සේනා රත්න මැතිතුමා. එතුමා කිව්වා නැත්නම් අපි වෙනම තීන්දුවක් ගන්න වෙනවා කියලා කිව්වා. මමත් කියන්නේ එමයයි. මේ ආණ්ඩුව යන ගමන හොඳ නැහැ. ජනාධිපතිතුමා අගමැතිතුමාත් ඉඳලා කතා කරලා වැඩක් කරගන්න ඕන. නැත්නම් වෙනසක් වෙනවා. අපිත් වෙන තීන්දුවක් ගන්න වෙනවා. විශ්වාසභංගය ගැන සාමාන්‍ය මොන විශ්වාසභංග යෝජනාව පුස් වැඩිලක්. කැබිනට් එක ගැන ඒකෙන් සාකච්ඡා කළාද? ඒකෙන් කතා කරා. දැන් විශ්වාසභංග යෝජනාව වැරදිලාරි දිනුවා නම් පසු එකලන් තමන්ට ඕන වෙන කතානාගිතුමේ කියනවා කියලා කිව්වා. පසු ටිකර් ජනාධිපතිවන්ට විරුද්ධව දෝෂාභියෝගය යෝජනාව කියනවා කියලා කිව්වා. තමන්ට ඕන වෙන විදිහට ඒකල ආණ්ඩු වෙනස් කරගන්න කියලා කිව්වා. ඒ නිසා මේ ඔක්කොම තීන්දුව වෙන්නේ මොකද වෙන මොනවත් නැහැ. ආණ්ඩුවේ තුල විසංසතිය වෙන්න ඕන කියලා තීන්දුව කරා. ඊළඟ නිදහස් පක්ෂයේ මැතිතුමතුරු මොනවාගේ අදහසක්ද දරුවේ? චම්පික ඇමතුමා සහ රාජ්‍ය ඇමතුමා එහෙම අදහස් ප්‍රකාශ කරද්දී ඇනිහඬව අසංසිතියා කියන එකයි කියවිය යුතුයි. විශ්වාස භංගය ගැන මොකද ප්‍රකාශ වුණාද? නෑ, විශ්වාස භංගය අතහැරිය යුතුයි කියන අන්දමින් තමයි මේ දෙපළම කතා කරේ. එහෙම එකට යන්න බැරි නා වෙනම ආණ්ඩුවක් හදන කතාවක් කවුරු හරි ප්‍රකාශ කරා. අපිටත් වෙන ගමන් යන්න සිදු වේවි කියන අනාවැකියක් ගැන කිව්වා. ඔබතුමත් ඒක යනවද? එහෙම කිසිම අදහසක් අපිට නැහැ. වෙනම ආණ්ඩු හැදෙන්නේ නැහැ. එක ආණ්ඩුවයි තියෙන්නේ. ඒ ආණ්ඩුව යන්න ඕනේ මිනිස්සුන්ගේ සුභසිද්ධිය උදෙසා. කාටවත් පුද්ගලික ගමන් නැහැ. මේක රට වෙනුවෙන් කරන ගමනක්. මේ පාලකයන්ට ජනතා ප්‍රශ්න නෙවෙයි එයාලට තියෙන්නේ. එයාලට තියෙන්නේ අගමැති ධූරයේ ප්‍රශ්නේ. ජනාධිපති ධූරයේ රැකගැනීමේ ප්‍රශ්නේ. කට්ටියට විශ්වාස භංග ගැනීමේ ප්‍රශ්නේ. අපිත් රණිල්ට කැමැත්තක් නැහැ, විශ්වාසයක් නැහැ. ඉතින් විශ්වාස භංගයට අපිත් පක්ෂපාතිත්වයක් තියෙනවා. හැබැයි තීරුම්
අතීතුව තියෙනවා. මහින්ද රාජපක්ෂටත් විශ්වාස භංගයක් තියෙනවා යට. යට කැරල්ලක් තියෙනවා. මෛත්‍රීටත් එරෙහි කැරල්ලක් තියෙනවා. එහෙනම් මේ සියලු විශ්වාස භංග රටක් හැටියට නරක වුණාට යහපත් දේශපාලන බලගැන්වීමකට අවශ්‍ය පූර්ව තත්ත්වයන් මේ පහළ වෙලා තියෙනවා. අපේ ආණ්ඩුවේ අපේ ඇමතිකම් අරන් ඉන්න SB දිසානායක පිංගුත්තරය දෝෂාභියෝගයක් ගේනවා කියලා හෙට දිනේ හෝ අනිද්දා දිනේ පාර්ලිමේන්තුවට රනිල් වික්‍රමසිංහ අගමැතිකමෙන් ඉවත් කරන්න. අපි ඊයේ තීරණයක් ගත්තා. අපේ මන්ත්‍රීවරු 105 දෙනාම අපි ආරක්ෂා කරලා අගමැතිතුමා අගමැතිවරයා හැටියට 2020 වෙනකන් කටයුතු කරනවා. මේ වෙනකොට අපේ මන්ත්‍රීතුමාලා 50ක් අස්සම් කරලා තියෙනවා. ඒකබද්ද විපක්ෂයේ පමණක් නෙවෙයි රජය තුල ඉන්න අනපේක්ෂිත පිරිසකුත් මේ වෙනකොට අස්සම් කරමින් පවතී. එහෙනම් මේ විශ්වාස භංග යෝජනාව අපි හෙට හෝ මේ සතිය තුල කතානායකතුමාට බාර දෙනවා. ස්පී සනායකතුමාට ආපහු එතුමාගේ වචන ගන්න බෑනේ. එතුමා පැහැදිලිව කිව්වනේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරු උදව් කරයි කියලා. එහෙනම් මං හිතන්නේ නෑ ස්පී සනායකතුමා මේ ඡන්ද ප්‍රතිඵලයත් එක්ක කිසිසේත්ම මේ ආණ්ඩුවත් එක්ක ඉන්න කටයුතු කරයි කියලා. සමහර අය ඒ සහයෝගය ලබා දෙන්නේ අස්සනෙන් නෙමෙයි විශ්වාස භංගයේ ගේන්න. ඒ වෙන විට අපි ඡන්දය විමසන දවසට අපේ යුතුකමහා වගකීම ඉෂ්ට කරනවා කියලා ප්‍රතිඥා දීපු විශාල පිරිසක් ඉන්නවා. එක්සත් ජාතික පක්ෂ පාර්ලිමේන්තු මන්ත්‍රී රවි කරුණානායක මහතා අද කොළඹ පැවති උත්සවයකින් පසු මාධ්‍ය හමුවේ අදහස් පළ කරමින් පොලිසිය ඇතැම් ක්‍රියාකලාපයන් විවේචනය කළා. එහිදී ඔහු කියා සිටියේ අපරාධ මර්ධනයට පොලිසිය කඩිනමින් ක්‍රියා කළ යුතු බවයි. යහපාල ඉදිරි දුර්වලතාවයෙන් අපි ඉතින් කල් දෙනවා. ඒගොල්ලන් කරපු විදියට සුදු වෙන්නේ දාලගෙන ඉන්නව ප්‍රශ්න නැහැ. මේ රටේ දැන් එන්නේ නම් වෙජිටේරියන් මංකොල්ලට නිදිමරන් සිදුවෙන ගණාවක් මේ පවුදවසක ගන්න මේ සම්බන්ධයෙන් යම් ප්‍රතිකාර රටියට ගන්න පුළුවන් වේවි. ඔව් ගන්න අවශ්‍යයි. මම හිතන්නේ අලුත් ඇමතිවරු ඒ ගැන කතා කරන්න අවශ්‍යයි. ඔය පොලිසිය 99%ක් හොඳට ඉන්නවා කටයුතු කරනවා. නමුත් ඉහළ නිලධාරීතුමනි පල්ලහැටි ඕඩර් එක එන්නේ නැහැ හරියට. භාවනා කර කර පොලිසිය දුවන්න බෑ. කරන්න බැරි නම් ඒක වගකීමක් ගන්න අවශ්‍යයි. කතාව ක්‍රියාවට යොදන්න අවශ්‍යයි. මෙහෙම වෙදි තියාගෙන යනකොට පොලිසියක් කොන්නේ අගමැතිවරයා රටට එරෙහි තීන්දුව තීරණ ගැනීමේදී ජනතා විමුක්ති පෙරමුණ ඊට සහාය ලබා දෙමින් සිටින බව ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතා පවසනවා. ඊයේ කොළඹ පැවති සම්මන්ත්‍රණයකට එක්වෙමින් මේ මහතා මේ බව සඳහන් කළා. පෞගේ මාස ගණනාවක් තිස්සේ පෙට්ටගමන දාලා හංගල තිබ්බ සටන් පාඩය මැතිවරණ පරාජයෙන් පස්සේ නැවත දූවිලියේ පිස දාලා එළියට ගන්නේ ඊළඟ ජනාධිපතිවරණ නෙය්‍යාදගමට ඕනගෙන ප්‍රජාතන්ත්‍රවාදී සටන් පාඩය සලුපිලි අඳා ගැනීම සඳහා සල්ලාලයට දේශපාලන සල්ලාල කන්ටික කරන්න ඉඩ දීලා බලාගෙන සිටින මුරකාරයා. සල්ලාලයාගේ අතේ තමයි න්‍යාය පත්‍රය තියෙන්නේ. ඒක කරන්න පාර කපන්න විදායක ජනාධිපතිකමේ අහෝසි කිරීම නැමැති සටන් පාඨය වරගන්නවා හැඩගන්නවා නැවත කරලියට රැගෙන මේ වගකීම තියෙන ජනතා විමුක්ති පෙරමුණේ අතේ. හාමුගේ පැටවුව ඕනම දෙයක තියෙනවා සාමාන්‍ය සත්‍යයි විශේෂිත සත්‍යයි කියලා දෙකක්. එහෙම සාමාන්‍ය සත්‍ය දිහා බලලා තීරණ ගන්න එක වරදිනවා. විදා ජනතා විමුක්ති පෙරමුණට උනේ ඕක. ජනතා විමුක්ති පෙරමුණේ දේශපාලන මණ්ඩලය ඇතුලේ අපි කියනකොට මහින්ද රාජපක්ෂ ගෝඨාභය රාජපක්ෂ ආරක්ෂක ලේකම් කරේ පොන්සේකව හමුදාපති කලේ නිකන් නෙවෙයි යුද්ධ කරන්න. නමුත් ජනතා විමුක්තිරණයේ හිටු සමහර නායකයන්ට අනුව මහින්ද රාජපක්ෂ ධනපති නායකයෙකු වී ධනපති ක්‍රමයට ජාතික ප්‍රශ්නයේ විසඳීමේ හැකියාවක් නොමැත. එබැවින් යුද්ධය අවසන් කිරීමේ හැකියාවක් නොමැත. මීට කාල් මාක්ස් මල්ලිගේ පුතා අනුර කුමාර දිසානායක විශේෂිත සත්‍ය පෙන්වා දෙන්න ඕන අවස්ථාවාදීන් සංසුදනවාදීන් යනාදී නහුත්‍යක් නාමකරණයකට ලක් වෙලා ආවන් සහගතව එය අතහැර එන තත්වයකට පත් වෙනවා. ග්ලයිෆෝසේට් තහනම ඉවත් කිරීම සඳහා කැබිනට් පත්‍රිකාවක් ගෙනීමට ක්‍රියා කළ බව කෘෂිකර්ම අමාත්‍ය දුමින්ද දිසානායක මහතා පවසනවා. අමාත්‍යවරයා මේ බව සඳහන් කළේ රාජාංගනය ප්‍රදේශයේ ගොවි සංවිධාන නියෝජිතයින් සමග ඊයේ පස්වරුවේ පැවති සාකච්ඡාවකින් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දක්වමින්. කොච්චර හොඳ දෙයක් වුණත් පෝරවෙනුට මුදල් ලබා දීම අපි නැවත වතාවක් මේ රටේ අස්වැන්න සහ මේ රට ආහාර වලින් ස්වයං පෝෂිත කරන්න ඕනකම තියෙන නිසා පෝර විදියට ලබා දෙන්න අපි කටයුතු කරන එක තමයි අපේ යෝජනා වෙලා තියෙන්නේ. මේක ආණ්ඩුවේ තනි යෝජනාවක් නෙමෙයි සමස්ත ගොවි ජනතාවගේම ඉල්ලීමක්. ග්ලයිෆොසෙට් අපි භාවිතයේ තහනම ඉවත් කරන්න කැබිනට් පත්‍රිකාව අපි ඉදිරිපත් කළා තියෙනවා.
මේ වෙනකොට ග්ලයිෆොසේට් මේ වක්ගඩු රෝගය සඳහා 100%ක් බලපානවා කියන්නේ කොහෙන්වත් ඔප්පු වෙලා නැහැ. ඒ වගේම මේක දියුණු රටවල පවා පාවිච්චි කරනවා. ඒ වගේම ග්ලයිෆොසේට් වල තියෙන වස විස වලට වඩා වැඩි වස විස රට ඇතුලේ තාමත් තියෙනවා. ග්ලයිෆොසේට් කියලා කියන්නේ එහෙම දරුණුම දෙයක් නෙමෙයි. ඒ ප්‍රමිතිය ගැන අපි සැලකිලිමත් වෙනවා. ඒ ප්‍රමිතිය වෙනස් වෙනවා නම් ප්‍රමිතිය පිළිබඳ අපිට පාලනයක් තියෙනවා. අපි මොනම හේතුවක් නිසාවත් රටේ ජනතාවට වස විස කන්න දෙන්න සූදානම් වෙන්නේ නැහැ. ඒ වගේම ග්ලයිෆොසේට් පාවිච්චි කරන්න ලබා දීමත් කියන කාරණාවත් එක්ක අපි කාබනික ගොවිතැනෙන් ඈත් වෙනවා කියන එක නැහැ. ඒ වගේම ඉදිරියේදී කාබනික ගොවිතැන කරන ගොවි මහත්වරුන්ට ඒ යම්කිසි විශේෂ වරප්‍රසාදයක් ලබා දෙන්නත් අපි ඉදිරියේදී අපි කටයුතු කරනවා. ඒ වගේම ග්ලයිෆොසේට් ලබා දෙන්න ඊළඟ හේතුව තමයි ඒ කර්මාන්තයෙන් විශාල ඉල්ලීමක් එදා ඉඳන් තිබුණා. ඉතින් ඒ සියලු දේට අහුන්කන් දීලා තමයි හානිය අවමයි කියලා කියනවනම් අපි තහනම් කරගෙන යම්කිසි බාධකයක් දැමීම සුදුසු වෙන්නේ නැහැ. අපි මේක කරේ දේශපාලන තීන්දුවක් නෙමෙයි. FM දෙරණ දඹදිව වන්දනාවරම් හිමි කරගත් සිවුන කණ්ඩායමේ නවවැනි සංචාරක දිනය අද. ඔවුන් ඊයේ දිනේදී සිද්ධාර්ථ කුමරුගේ ළමා කාලය ගත කළ කපිලවස්සුපුරය දැකබලා වන්දනාව මාන කරගත්තා. FM දෙරණ දඹදිව වන්දනාවරම් FM දෙරණ දඹදිව වන්දනාවරම් හිමි කරගත් සිවුන කණ්ඩායම ඊයේ දිනේදීත් පූජනීය ස්ථාන රැසක් වන්දනාමාන කරගත්තා. එහිදී ඔවුන් ඉන්දියාවේ උත්තර ප්‍රදේශයේ පිහිටි සිද්ධාර්ථ කුමරුගේ ළමා කාලය ගත කළ කපිලවස්තුපුරය දැකබලා වන්දනාමාන කරගනු ලැබුවා. ඉන් අනතුරුව ඔවුන් පැමිණියේ සැවැත්නුවර ජේතවනාරාම පුදබිම වෙතයි. එහිදී බුදුරදුන් වැඩ සිටි සුගන්ධ කුටිය, දම්සභා මණ්ඩපය මෙන්ම ආනන්ද බෝධිය අභියස ආගමික වතාවත්වලද නිරත වුණා. මෙම පිරිස ඉන් අනතුරුව ධාතුන් වහන්සේ වන්දනාමාන කරගනිමින් සංකස්සවලා ගමන් කිරීමට නියමිතව තිබෙනවා. සෑම දිනකම අලුයම 3 සිට උදෑසන 7 දක්වා විකාශය වන දම්සක් නදතුලින් සහ සවස 6 සිට 7 දක්වා විකාශය වන දැහැමි දෙරණ ආශිර්වාද බෝධි පූජාව ශ්‍රවණය කර දඹදිව වන්දනාවරම් පණිවිඩය ඇසෙන වේලාව තැපැල් පතක ලියා එවීමෙන් ඔබටත් මෙම උතුම් අවස්ථාව උදා කරගත හැකි. FM දෙරණ දඹදිව වන්දනාවරම් පස්වන අදියර දැන් ක්‍රියාත්මකයි. FM දෙරණ දඹදිව වන්දනාවරම් තමාට ජාතික පොලිස් කොමිෂන් සභාවේ ලේකම් දුරයෙන් ඉවත්වන ලෙස දැනුම් දී ඇති බව අරියදාස කුරේ මහතා පවසනවා. අද දෙරණ කළ විමසීමකට පිළිතුරු දෙමින් අරියදාස කුරේ මහතා සඳහන් කළේ කොමිෂන් සභාවේ අද පැවති විශේෂ රැස්වීමකින් අනතුරුව ඊට අදාළ ලිපිය තමන් වෙත ලැබුණු බවයි. සිව්දස විශේෂාංගය දැන්. තලවතුකුඩ ප්‍රදේශයේදී මෝටරත් දෙකක් අනතුරට ලක් කරමින් දියවන්නා ඔයට පෙරළුණු BMW මෝටරත් හිමිකරු අද කඩුවෙල මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව මාර්තු 27 වනදා දක්වා ආරක්ෂිත බන්ධනාගාර ගත කිරීමට කඩුවෙල මහේස්ත්‍රාත් ප්‍රසන්න අල්විස් මහතා නියෝග කළා. බිරිඳ සමග එක්ව ගිනියවියක් පෙන්වා තර්ජනය කරමින් බස් රථ රියදුරෙකුට පහර දීමේ සිද්ධියට බන්ධනාගාරගතව සිටින දකුණු පළාත් සභා මන්ත්‍රී MK කසුන් මහතා බන්ධනාගාර නිලධාරීන්ගේ ආරක්ෂාව මැද්දේ අද දකුණු පළාත් සභා රැස්වීමට සහභාගී වුණා. මන්ත්‍රීවරයා සභාකරභයට ඇතුළු වූ පසු විලංගු බඳහැරීම සිදු කළ අතර සභාවාරයේදී වරප්‍රසාද පැනයක් සඳහා ඔහු ප්‍රකාශයක් ලබා දෙන අතරතුර ඇති වූයේ උණුසුම් තත්ත්වයක්. විෂවායුවක් ආග්‍රහණය වීම හේතුවෙන් ඒකල ප්‍රදේශයේ පිහිටි ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවිකාවන් 50කට ආසන්න පිරිසක් ඊයේ දිනේදී ගම්පහ සහ ජාඇල රෝහල් වලට ඇතුළත් කෙරුණු අතර අද දිනේ තවත් සේවිකාවන් 100කට ආසන්න පිරිසක් රෝහල් ගත කෙරුණා. කර්මාන්ත ශාලාවේ යන්ත්‍රවලින් පිට වූ විෂවායුවක් එම ආයතනයේ වායු සමීකරණය සමග මුසුවීම හේතුවෙන් පැතිරගිය දුර්ගන්ධයත් සමග ආයතනයේ සේවිකාවන් සේසුන්ව ඇදවැටි ඇති බවයි අද දෙරණ වාර්තාකරුවන් සඳහන් කළේ. අදාළ කර්මාන්ත ශාලාව අප්‍රේල් මාස 4 වන දින දක්වා වසහතබන ලෙස මීගම මහේස්ත්‍රාත් අධිකරණයේ නියෝග කර තිබෙනවා. 2016 වර්ෂයේ රජය විසින් ලබා දුන් පොරොන්දු ප්‍රකාරව ඇති කරගත් ගිවිසුම් වලට අනුව විශ්වවිද්‍යාල අනධ්‍යයන කාර්ය මණ්ඩලයට අදාළ වැටුප් වැඩිවීම හා දීමන ලබා දීම සිදු නොකිරීමට විරෝධය පා විශ්වවිද්‍යාල අනධ්‍යයන කාර්ය මණ්ඩලය අද රාජකීය මන්සන්දයේ සිට පාර්ලිමේන්තු සංකීර්ණය දක්වා විරෝධතා පාගමනක නිරත වුණා. ශ්‍රී ලංකාවේ දැනට පවතින පළමු පෙළ තරඟාවලි ආකෘතිය හැකි ඉක්මනින් වෙනස් කිරීමට කටයුතු නොකළහොත් මෙරට ක්‍රිකට් ක්‍රීඩාව පසුබෑමකට ලක්වන බව හිටපු ක්‍රිකට් නායක මහේල ජයවර්ධන පෙන්වා දෙනවා. ඔහු මේ අදහස් පළ කළේ ඩයලොග් ආයතනය සංවිධානය කළ චේන්ජ් ෆෝරම් වැඩසටහනට එක්වමින්. අපේ පළමු පෙළ ක්‍රිකට් තරඟ රටාවේ තවමත් අර්ධ වෘත්තිමය බවක් තියෙනවා. අපි මේ රටාව වෙනස් කරන්න පසු කරන හැම දවසක් ගානෙම අපි ආපස්සට යනවා. අපේ පළමු පෙළ ක්‍රිකට් තරඟ ආකෘතිය කණ්ඩායම් 24ක් තියෙනවා. ඔස්ට්‍රේලියාවේ තින්නේ අපේම තරම්ම ජනගහනයක්. ඒත් ඔවුන්ගේ තියෙන කණ්ඩායම් 5යි. ඉන්දියාවේ බිලියන 1.5 ජනගහනයක් ඉන්නවා. ඉන්දියාවේ තියෙන පළමු පෙළ කණ්ඩායම් 30යි. ශ්‍රී ලංකාවේ ජනගහනය මිලියන 20ක්. ඒත් අපේ පළමු පෙළ කණ්ඩායම් 24ක් ඉන්නවා. අපි අපේ දක්ෂතා බාල කරනවා.
අපි ක්‍රීඩා කරන්නේ ප්‍රමාණය ගැන හිතලා මිසක් ගුණාත්මක බව ගැන හිතලා නෙවෙයි. අපි ක්‍රීඩා සමාජ තරඟ ක්‍රියාත්මක කරන ගමන් සැලැස්මක් හදා ගන්න ඕන. පළමු පිළ තරඟ තවත් ඉහළ මට්ටමකින් පවත්වන්න. හොඳම ක්‍රීඩකයෝ අරගෙන මීට වඩා තරඟකාරී තරඟාවලියක් පවත්වන්න ඕන. ක්‍රීඩකින්ට අභියෝගයක් දෙන්න ඕනේ. ඊට පස්සේ තමයි බලන්න ඕනේ ශ්‍රී ලංකාව නියෝජනය කරන්න සුදුසුම කවුද කියලා. Who could represent Sri Lanka? ඒ සමගින් අපගේ ප්‍රධාන පුවත් ප්‍රකාශය නිමවට පත් වෙනවා. අද දෙන 24/7 නාලිකාවෙන් ඉංග්‍රීසි පුවත් ප්‍රකාශය රාත්‍රී 9:00ට ඔබට අපි ගෙනෙනවා. අද රාත්‍රී 10:30ට වාද පිටු. This is Adaderna 24/7.